සුබ දවසක් හැමෝටම. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ Harindu Tech Show YouTube channel එකත් එක්ක. අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාගේ Facebook account එකේ Gmail එක මතකයි ඒත් password එක අමතක නම් කොහොමද නැවත බලාගන්නේ කියලා තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම ඉන්න. ඔයාට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතුනොත් වීඩියෝ එකට like එකක් දාලා channel එකටත් අලුත් කෙනෙක් subscribe කරන්න notification bell එකත් all ලෙස දාගත්තොත් මේ වගේ වීඩියෝ දාපු ගමන් notification පණිවිඩයක් ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද Facebook එකේ password එක නැවත බලාගන්නේ කියලා. හරි, ඔයාලා එකටම යන්න ඕන ඔයාගේ ෆෝන් එකේ Google Chrome එකට. Google Chrome එකට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් මෙතනදී දකුණු පැත්තේ උඩින්ම බලා ගන්න පුළුවන් ඩොට් තුනක අයිකන් එකක්. එහෙම නැත්නම් මෙන්න මේ වගේ රතු පාට ඊතලයක් වගේ එකක් ඇවිල්ලා ඇති. ඉතින් ඔයාලා ඒක ටච් කරලා මෙතනින් setting හොයාගන්න. ඉතින් මම මේ විදිහට setting වලට යනවා. setting වලට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් දෙවෙනියට තියෙනවා password කියලා. අන්න එතන ඔයාලා ටච් කරන්න. ඊට පස්සේ ඔයාගේ account එක Gmail account මේ ඒ වගේම ඔයා log වුණ site මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ටිකක් යටටදී ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි Facebook කියලා එකක් තියෙනවා. ඉතින් ඔයාලා මෙන්න මේ විදිහට ටිකක් යටට ඇවිල්ලා බලන්න Facebook කියන එක කොතනද තියෙන්නේ කියලා. ඉතින් මම මේ විදිහට Facebook හොයාගත්තා. ඉතින් ඊට පස්සේ මේ විදිහට ඒක උඩ ටච් කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් site එක ඒ වගේම username එක ඒ වගේම password එක. ඉතින් මේ password එක බලන්න නම් ඔයාට පුළුවන් මෙතන ඇහැක් වගේ ලකුණක් තියෙනවා. මෙන්න මේ ඇහැ උඩ ටච් කරලා ඔයාගේ home screen එකේ lock එක මෙතනට enter කරන්න. ඉතින් මේ විදිහට lock එක enter කරලා ඒ ඇහැ උබුවට පස්සේ ඔයාට මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාගේ black screen එකක් ඇවිල්ලා ඇත්තේ මොකද screen video එකක් කරලා බලන්න බෑ තව කෙනෙක්ට. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාට ඒකෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාට එතන ඇවිල්ලා නැත්නම් ඔයාලා මෙන්න මෙතනින් home screen එකේ home එකට ඇවිල්ලා ඊට පස්සේ ඔයාගේ phone එකේ තියෙන Google එකට යන්න. ඉතින් අපි කරේ Google Chrome එකෙන්. ඉතින් දැන් Google එකෙන් කරන විදිහ තමයි දැන් පෙන්වන්න යන්නේ. ඉතින් ඔයාලා Google එකට ආවට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතනදී දකුණු පැත්තේ උඩින් තියෙන ඔයාගේ logo icon එකක් මෙන්න මේ විදිහට. ඉතින් අන්නේ කුඩ ඔයාලා එකපාරක් ටච් කරගන්න ඕන. ඉතින් මේ විදිහට මම ටච් කරගත්තා. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් manage your Google account කියලා. අන්න එතන ඔයාලා ටච් කරගන්න ඕනේ. හරි, ඔයාලා ඒක ටච් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි යන්නේ. ඉතින් මෙතනදී ඔයාලා මේ විදිහට ටිකක් එහාට යද්දි බලා ගන්න පුළුවන් security කියලා එකක් තියෙනවා. මෙන්න මේ security කියන එකට ඔයාලා යන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට යටට එන්න ඔයාලා මේ විදිහට යටට එද්දි ඔයාලට බලා ගන්න පුළුවන් password manager කියලා එකක් තියෙනවා. මෙන්න මේ password manager කියන එක උඩට ඔයාලා ටච් කරන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට ටිකක් යටට එද්දි ඔයාගේ ෆෝන් එකේ facebook.com කියලා එකක් ඇවිල්ලා ඇති. ඒ වගේම මෙතන site ගොඩක් ඇවිල්ලා ඇති. මෙතනින් Facebook එක එහෙම නැත්නම් ඔයාට අවශ්‍ය Gmail account එක site එක ඔයාට හොයාගන්න පුළුවන්. ඉතින් මම Facebook එක හොයාගෙන ඊට පස්සේ home screen එකේ lock එක enter කරගන්නවා. ඊට පස්සේ මෙච්චර කාලයකට මගේ ෆෝන් එකේ හදපු account තමයි මේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම account තුනක් හදලා තිනවා. මේ තුනේම විස්තර මෙතනදී බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මෙතනදිත් ඔයාට මේ ඇහැ ලකුණු උඩ ටච් කරලා ඔයාගේ password එක බලන්න පුළුවන්. ඇහැ ලකුණු උඩ ටච් කරගත්තට පස්සේ ඔයාගේ home screen එකේ lock එක enter කරලා ඔයාට මේ password එක බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ ආකාරයට තමයි ඔයාගේ Facebook account එකේ password එක හොයාගන්නේ. ඉතින් ඔයාට මෙතනදී හොයාගන්න බැරි වුණොත් ඔයාට පුළුවන් forget password දීලා මෙතනදී ඔයාලා ඔයාගේ නම්බර් එකට හදලා තියෙනවා නම් ඒ විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාට මෙන්න මේ වීඩියෝ එක බලලත් ඔයාට මේක password එක දැනගන්න බැරි වුණොත් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යයෙන්ම වීඩියෝ එකක් ඉස්සරහට අරගෙන එන්න. තවමත් channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරන්න, notification bell එකත් all ලෙස දාගත්තොත් මේ වගේ වීඩියෝ දාව ගන්න notification එකක් ගෙන්න ගන්න පුළුවන්. අදට යනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.